ආයුබෝවන් ඔයාලා සියලුම දෙනාට සුබ දවසක්. අදත් වෙනද වගේම මගේ YouTube channel එකට ඔයාලා හැම දෙනාවම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ පාස්තා වලින් ගොඩාක් රසට හදන්න පුළුවන් මුරුක්කු එකක්. ඉතින් මේක ඉක්මනින්ම අපිට හදා ගන්න පුළුවන්. පුංචි අයටත් ඒ වගේම රසට කන්න පුළුවන් මේක. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් ඊට කලින් මතක් කරනවා මාව තවමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් මම මෙතන අරගත්ත පාස්තා ග්‍රෑම් 300ක්. ඔයාලට පුළුවන් ඕනම වර්ගයේ පාස්තා එකක් මේකට පාවිච්චි කරන්න. ඉතින් ගෙදර ඉතුරු වෙලා තියෙන පාස්තා ටිකකින් අපිට පුළුවන් මේ රස මුරුක්කු එක මේ විදියට හදා ගන්න. ඉතින් ඊළඟට අපිට උවමනා කරනවා ලුණු කුඩු ටිකක්. ඒ වගේම කැමති නම් අපිට මේකට ගම්මිරිස් කුඩු එකතු කරන්නත් පුළුවන්. මිරිස් කුඩු ටිකක්. ඒ වගේම අපි සාමාන්‍යයෙන් ගෙදර පාවිච්චි කරන 3-5 කුඩු ටිකක්. මේ ටිකට අමතරව අපිට උවමනා කරනවා කෝන් ෆ්ලවර් ටිකක්. ඉතින් මේ ටික තමයි අපිට උවමනා කරන්නේ. එහෙනම් ඉක්මනින් බලමු අපි දැන් කොහොමද මේක කරන්නේ කියලා. මුලින්ම අපි මේ විදියට වතුර භාජනයක් ලිපේ තියා ගන්න ඕනේ. ඒක හොඳට මේ විදියට උතරගෙන ඉද්දි අපි මේකට ලුණු කුඩු ටිකක්, හරි ලුණු කැට ටිකක් හරි මේ විදියට එකතු කරන්න. ඊට පස්සේ පොල් තෙල් මේස හැන්දක් එකතු කරගන්න. ඉතින් ඊට පස්සේ මේක මේ විදියට හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් අපේ පාස්තා එක මේකට එකතු කරන්න. අපි පාස්තා එක තම්බ ගද්දි ඔයාලා හොඳට මතක තියාගන්න මේක ගොඩාක් බෙරි කරගන්නේ නැහැ. 150ක් වගේ තමයි අපි මේක තම්බ ගන්නෙ. ඉතින් මෙන්න මේ ගානට ඔයාලා පාස්තා එක තම්බ ගන්න. මේ ගානට තැඹුණාට පස්සේ අපි ඉක්මනින් මේක පෙරා ගමු. ඊට පස්සේ ඔයාලා මේක හොඳට වතුර සීරෙන්න පැත්තකින් තියන්න. වතුර හොඳට සීරුණාට පස්සේ ඔයාලා මේක මේ විදියට වෙනම බෝල් එකකට දාගන්න. දාලා ඔයාලගේ කෝන් ෆ්ලවර් එකකින් මේස හැඳි 3ක් මේ විදියට දාගන්න. මම පාස්තා ග්‍රෑම් 300කට කෝන් පිටි මේස හැඳි 3ක් දාගන්නවා. ඔයාලා ප්‍රමාණයක් අඩු වැඩි කරලා ඔයාලට පුළුවන් ඒක හදාගන්න. ඉතින් ඊට පස්සේ මේ විදියට හොඳට කලවම් කරගන්න. ඉතින් මේ අතරතුරේදී ඔයාලා මේක බදින්න තෙල් එකක් ලිපේ තියාගන්න. ඉතින් එතකොට අපිට ඉක්මනින් මේක හදා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් දැන් අපි මේක කලවම් කරගෙන ඉක්මනින් බැදගමු. තෙල් එක රත් වෙලාද කියලා බලන්න මේ විදියට පාස්තා එකක් දාලා බලන්න. ඉතින් රත් වෙලා නම් මෙන්න මේ විදියට අපි ඉක්මනින් අපේ පාස්තා ටික බැදගමු. මේක ගොඩාක් ලේසි රෙසිපි එකක්. මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙයි කියලා. පුංචි අයටත් මේක කන්න දෙන්න පුළුවන් අපිට. එයාලත් ගොඩාක් ආසාවෙන් මේක කයි. ඉතින් අනිවාර්යයෙන්ම මේ රෙසිපිය හදලා බලන්න. ගොඩාක් ලේසි මේක. ඉතින් නිකන් ඉන්න වෙලාවකට, තේ බොන වෙලාවකට වගේ වුණත් අපිට මේක රස බලන්න පුළුවන්. ඔයාලා මේක ගොඩාක් ගින්දර වැඩි කරගන්න නැතුව බැද ගන්න. මෙන්න මේ ගානටදී ඔයාලට පුළුවන් මේක ඉක්මනින් ලිපෙන් බා ගන්න. ඉතින් ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉදිරියේදී එන වීඩියෝ නරඹන්න මගේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා මම ආදරෙන් ආරාධනා කරනවා. ඉතින් දැන් අපි අනිත් එකක් මේ විදියට දාලා ඉක්මනින් වැදගමු. මේ තියෙන්නේ අපි රසට හදාගත්ත අපේ මුරුක්කු ටික. දැන් මම මේක වෙන පිඟානකට මාරු කරගන්නවා. ඉතින් මේ විදියට අපි ඉක්මනින් අපේ මුරුක්කු ටික මේ විදියට දාගමු. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා මිරිස් කුඩු ටිකක්, ලුණු කුඩු ටිකක්, ඒ වගේම 3-5 කුඩු ටිකකුත් එකතු කරගන්නවා. මම ගම්මිරිස් එකතු කරන්නේ නැහැ මෙතනදී. ඔයාලට පුළුවන් ගම්මිරිස් එකතු කරගන්න. පුංචි අයත් කන නිසා මම මිරිස් කුඩු විතරක් මේකට එකතු කරගන්නවා. ඉතින් දැන් අපි මේක හදලා ඉවරයි. අපිට දැන් මේක රස බලන්න පුළුවන්. ඉතින් ගොඩාක් ක්‍රිස්පියට තියෙනවා මේ බලන්න. ඉතින් ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් දාන්න. මේ විදිය අලුත් රෙසිපි එකක් එක්ක අපි ඉක්මනින් මුණ ගැහෙමු. ඔයාලා හැමෝටම නිරෝගිමත් සුබ දවසක්.